තුන දෙක 14 අදිත්තානහාර සම්පාතෝ අදිත්තානහාරය එක්තැන් කිරීම එහි අදිත්තානහාරය එක්තැන් කිරීම යනු කුමක්ද එහෙන් ආරක්ෂා කරගත් සිත් ඇතිව නිවැරදි සංකල්පනා අරමුණු කොට යනාදී ගාතාවයි එහි ආරක්ෂා කරගත් සිත් ඇතිව යනු එක් ස්වභාවයකින් යුතු දෙයකි සිත මනස විඥාන යනු මෙහි විවිධත්වයයි නිවැරදි සංකල්පනා අරමුණු කොට යනු එක් ස්වභාවයකින් යුතු දෙයකි නෙක්ඛම්ම සංකල්පනා අව්‍යාපාද සංකල්පනා අවිහිංසා සංකල්පනා යනු මෙහි විවිධත්වයයි නිවැරදි දෘෂ්ටිය පෙරටගෙන යනු එක් ස්වභාවයකින් යුතු දෙයකි නිවැරදි දෘෂ්ටිය යනු දුක පිළිබඳ අවබෝධ ඥානයයි දුක් උපදවන හේතුව පිළිබඳ අවබෝධ ඥානයයි දුක් උපදවන හේතුන්ගේ නිරුද්ධ වීම පිළිබඳ අවබෝධ ඥානයයි දුක් උපදවන හේතුන්ගේ නිරුද්ධ වීම පිණිස පවතින මාර්ගය පිළිබඳ අවබෝධ ඥානයයි හේතුන් පිළිබඳ අවබෝධ ඥානයයි හේතුන්ගෙන් හටගන්නා ධර්මයන් පිළිබඳ අවබෝධ ඥානයයි හේතුවේ පැවැත්මට උපකාරී වන ප්‍රත්‍යයන් පිළිබඳ අවබෝධ ඥානයයි ඒ ප්‍රත්‍යයන්ගෙන් හටගත් ධර්මයන් පිළිබඳ අවබෝධ ඥානයයි ඒ ඒ ධර්මයන්හි ඇති සත්‍ය ස්වභාවය ඒ අයුරින්ම දකිනා යම් යථාභූත ඥාන දර්ශනයක් තිබේද අවබෝධයක් තිබේද ප්‍රතිවේදයක් තිබේද සත්‍යාවබෝධයට පැමිණීමක් තිබේද මේ මෙහි විවිධත්වයයි සංස්කාරයන්ගේ ඇතිවීම නැතිවීම නුවණින් දැන යනු එක් ස්වභාවයකින් යුක්ත බවයි සංස්කාරයන්ගේ ඇතිවීම දන්නා ඥාණයෙන් අවිද්‍යාව ප්‍රත්‍යයෙන් සංස්කාර ඇතිවන බවත් සංස්කාර ප්‍රත්‍යයෙන් විඥාන ඇතිවන බවත් විඥානයේ ප්‍රත්‍යයෙන් පෙරසේ මෙසේ මුළු මහත් දුක් රසම හට ගන්නා ආකාරය දනි සංස්කාරයන්ගේ නැතිවීම දන්නා ඥාණයෙන් අවිද්‍යාව නිරුද්ධ වීමෙන් සංස්කාර නිරුද්ධ වෙන බවත් සංස්කාර නිරුද්ධ වීමෙන් විඥාණය නිරුද්ධ වෙන බවත් විඥාණය නිරුද්ධ වීමෙන් පෙරසේ මෙසේ මුළු මහත් දුක් රසම නිරුද්ධ වන ආකාරය දනි මේ මෙහි විවිධත්වයයි නිතිමතහ අලස බව නැසූ භික්ෂුව යනු එක් ස්වභාවයකින් යුතු දෙයකි සිතේ අලස බව යනු සිතෙහි යම් වැඩකට අයෝග්‍ය බවක් තිබේද එයයි නිදිමත යනු කයෙහි යම් හැකිලී ගිය බවක් තිබේද එයයි මේ මෙහි විවිධත්වයයි සියලු දුගතීන් දුරු කරන්නේ යනු දෙව් මිනිස් ලෝකේ සමග ගලපා බලද්දී සතර අපාය දුගතියයි නිවන සමග ගලපා බලද්දී සියලු උපත් දුගතියයි මේ මෙහි විවිධත්වයයි නියුත්තෝ අදිත්තානහාර සම්පාතෝ අදිෂ්ඨානහාරයේ එක්තැන් කිරීම යොදන ලදී